ඔයා මගේ Facebook fan page එකත් එක්ක ඉන්න කෙනෙක් නම් ආට මතක ඇති ඔක්තෝබර් මාසේ මුල් සතියේදී මම announcement එකක් කරා ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න මම ළඟදිම Q&A එකක් අරගෙන එනවා කියලා. ඉතින් ඒ Q&A එකට ඔයාලගෙන් ගොඩක් වැදගත් ප්‍රශ්න අවිල්ල තිබුණා. ඔන්න අද කොනිෂන් එක මම අරගෙන එන්නේ ඔයාලගේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. පළවෙනි ප්‍රශ්නේ තමයි මැත්ස් කරන්නේ නැතුව අඩුම මුදලකින් software engineer කෙනෙක් වෙන්න පුළුවන්ද? මේක යටින් පොඩි ඩිස්කෂන් එකකුත් ගිහින් තියෙනවා. හොඳයි මම මගේ උත්තරේ දෙන්නම්. ඔයා ගවර්න්මන්ට් කැම්පස් යන්න හිතනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම A level වලට කරන්න ඕන සබ්ජෙක්ට්ස් ටිකක් තියෙනවා. හැබැයි ඔයා ප්‍රයිවට් ඩිග්‍රී එකක් කරන්න හිතනවා නම් ඔයා A level වලට කරපු ස්ට්‍රීම් එක කොහෙත්ම අදාළ වෙන්නේ නැහැ. නමුත් ඔයා මේ විදිහට ඉන්ස්ටිටියුට් එකක් තෝරගනිද්දී සැලකිලිමත් වෙන්න ඕන කරුණු කීපයක් තියෙනවා. ඔයා software engineer කෙනෙක් වෙන්න ඉන්ටර්විව් එකකට යනවා නම් ඉල්ලන අවම සුදුසුකම තමයි ඩිග්‍රී එක. ඒ වගේම මේ ඩිග්‍රී එක ඔයා අරගෙන තියෙන්නේ reputed institute එකකින්. එහෙම නැත්නම් පිළිගත් අධ්‍යාපන ආයතනයකින් වෙන්නත් ඕන. මේ හේතුව නිසා ඔයා ඉන්ස්ටිටියුට් එකක් තෝරගනිද්දී අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන කරුණු කීපයක් තියෙනවා. පළවෙනි මේක තමයි entry qualifications. මේ entry qualifications ටිකක් වැඩි ඉන්ස්ටිටියුට් වල සාමාන්‍ය පිළිගැනීමත් ගොඩක් වැඩි. ඊළඟට මේ ප්‍රශ්නේදී විශේෂයෙන්ම අහලා තියෙන්නේ ගොඩක් අඩු මුදලකින් software engineer කෙනෙක් වෙන්න ක්‍රමයක්. ඉතින් ගොඩක් අඩු මුදලකින් ඔයා software engineer කෙනෙක් වෙන්න නම් ඔයාට ඕනතරම් ලංකාවේ ඉන්ස්ටිටියුට්ස් තියෙනවා ගොඩක් අඩු course fees තියෙනවා. හැබැයි මම ඔයාට මේ වගේ ඉන්ස්ටිටියුට් recommend කරන්නේ නැහැ. හේතුව තමයි සාමාන්‍ය software engineer කෙනෙක් වෙන්න නම් ඔයාට අවශ්‍ය කරන facilities ඒ වගේම ඔයාට හොඳ lecture panel එකක් ඉන්න ඉන්ස්ටිටියුට් එකක අනිවාර්යයෙන්ම course fee එකත් වැඩි. ඉතින් මේ වගේ ඉන්ස්ටිටියුට් එකකින් ඔයා ගන්න ඩිග්‍රී එකකට ඔයාට ඉන්ටර්විව් එකකදී ලැබෙන පිළිගැනීමත් වැඩි. ඒ නිසා මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ටිකක් අමාරුවෙන් හරි ඔයාට හොඳ ඉන්ස්ටිටියුට් එකකට යන්න පුළුවන් නම් ඔයාට පුළුවන් ස්ටුඩන්ට් ලෝන්ස් ගන්න, ඒ වගේම ඔයාට ස්කෝලර්ෂිප් එකක් ඇප්ලයි කරලා හරි ඔයාට මේ වගේ ඉන්ස්ටිටියුට් එකකින් ඩිග්‍රී එකක් ගන්න පුළුවන් නම් ඔයාගේ අනාගතේ ගොඩක් සුරක්ෂිතයි කියලා. ඊළඟට බලන්න ඔයා ඩිග්‍රී එක කරන ඉන්ස්ටිටියුට් එක හරහා මොන වගේ ආයතන වලටද ට්‍රේනින් දාන්නේ කියලා. සමහර ඉන්ස්ටිටියුට්ස් තියෙනවා එයාලා ට්‍රේනින් දාන්නේ නැහැ, අපිම ට්‍රේනින් හොයා ගන්න ඕන. හැබැයි සමහර ඉන්ස්ටිටියුට්ස් තියෙනවා එයාලම ඉන්ටර්න්ෂිප්ස් වලට ඔයාලව යොමු කරනවා. ඉතින් මම වඩාත්ම රෙකමන්ඩ් කරන්නේ මේ විදිහට ඉන්ටර්න්ෂිප්ස් වලට ඔයාව යොමු කරන ඉන්ස්ටිටියුට් එකක් තෝරගන්න පුළුවන් නම් ඔයාට වඩාත් ලේසි ඔයාගේ අනාගතය හරියට සාර්ථක කරගන්න. ගොඩක් දෙනෙක් තාම නොදන්න දෙයක් තමයි අපිට ප්‍රයිවට් ඉන්ස්ටිටියුට් එකක ඩිග්‍රී එකක් කරලා ගවර්න්මන්ට් යුනිවර්සිටි එකක MSc එකකට හරි MBA එකකට හරි ඇප්ලයි කරන්න පුළුවන් කියන එක. ගොඩක් ප්‍රයිවට් ඉන්ස්ටිටියුට්ස් වලින් අපිට මේ ගැන කියන්නෙත් නැහැ. ඒ වගේම තමයි ඔයා ඕනම ඩිග්‍රී එකක් කරද්දී මේ ඩිග්‍රී එක කාල සීමාව අවම අවුරුදු 3ක් වෙන්න ඕන. සමහර ඉන්ස්ටිටියුට්ස් යනවා ඔයාට අවුරුද්දෙන් අවුරුදු 2කින් වගේ ඩිග්‍රී එක දෙන. හැබැයි කවදාවත් මේ වගේ ඉන්ස්ටිටියුට් එකක් තෝරගන්න එපා. මොකද ඔයාට ඩිග්‍රී එකෙන් පස්සේ ගවර්න්මන්ට් යුනිවර්සිටි එකක MSc එකකට ඇප්ලයි කිරීමේ තියෙන හැකියාව නැති වෙනවා. ඒ වගේම ඔයාගේ ඩිග්‍රී එකට තියෙන පිළිගැනීමත් අඩු වෙනවා. ඒ වගේම තමයි ඔයා ඩිග්‍රී එකක් කරන්න තෝරගනිද්දී අනිවාර්යයෙන්ම හොයලා බලන්න ඔයා කරන ඩිග්‍රී එකෙන් පස්සේ ඔයාට මේ ඩිග්‍රී එක හරහා ඇප්ලයි කරන්න පුළුවන්ද කියලා. ඔයා software engineering ඩිග්‍රී එකක් කරනවා නම් ඔයාට කොළඹ යුනිවර්සිටි එකේ හරි එහෙම නැත්නම් පේරාදෙණිය කැම්පස් එකේ හරි MSc එකකට ඇප්ලයි කිරීමේ හැකියාව තියෙනවද කියලා. ඉතින් මේ විදිය හැකියාවක් තියෙනවා නම් අන්න ඒ ඩිග්‍රී එක තෝරගන්න කියලා තමයි මම රෙකමන්ඩ් කරන්නේ. software engineering සහ information technology කියන සබ්ජෙක්ට් දෙකේ වෙනස. ඔයා software engineering ඩිග්‍රී එකක් කරනවා නම් ඔයාට software engineering පාර්ට් එකේම තමයි ජොබ් එකකට යන්න වෙන්නේ. හැබැයි ඔයා information technology ඩිග්‍රී එකක් කරනවා නම් ඔයාට පාර්ට්ස් කීපයක් තියෙනවා. software engineer කෙනෙක් වෙන්න පුළුවන්, නැත්නම් hardware engineer කෙනෙක්, නැත්නම් network administrator කෙනෙක්. මේ වගේ ගොඩක් පාර්ට්ස් ඔයාට තියෙනවා. ඉතින් ඔයාට පැහැදිලි අවබෝධයක් තාමත් නැත්නම් ඔයා software engineer කෙනෙක් වෙනවද එහෙම නැත්නම් IT side එකේ වෙන පාත් එකකට යනවද කියලා ඔයා අනිවාර්යයෙන්ම තෝරගන්න ඕනේ information technology ඩිග්‍රී එක. එතකොට ඔයාට පුළුවන් ඔයා ඩිග්‍රී කරන අතරේදී ඔයාට තීරණය කරන්න පුළුවන් මම මේ සයිඩ් එකට තමයි ගොඩක් දක්ෂ කියලා ඔයාට ඒ පාත් එක තෝරගෙන යන්න. software engineering කරලා information technology කරලා තියෙන jobs ගොඩක්ම එක සමාන වෙන්නේ මෙන්න මේ හේතුව නිසා. favorite game you ever play? Call of Duty Ghost 2013 අවුරුද්දේ තමයි ප්ලේ කරේ. මේක තමයි මම ප්ලේ කරපු පළවෙනි first person shooter game එක. Explain your channel name. Techiecony. Cony කියන්නේ මම පුංචි කාලේ ඉඳන්ම ආස කරපු වැඩියෙන්ම ආස කරපු කාටුන් කැරක්ටර් එක. එතකොට Techie කියන නම හැදුනේ Tech කියන වචනේ female sound එක විදියට. ඒ විදිහට තමයි Techiecony කියන නම හැදුනේ.
ඊළඟ ප්‍රශ්නේ තමයි why YouTube tech videos, any special reason behind it? ආපහු අහනවා who are you, tell us about you. why YouTube tech videos? මේකට උත්තරේ දුන්නොත් මම පුංචි කාලේ ඉඳලම ගොඩාක් ආස කරපු සබ්ජෙක්ට් එකක්. මම පොඩි කාලේ ඉඳලම ගොඩාක් විද්‍යා ප්‍රබන්ධ පොත් කියවන්න කැමතියි. ඒක මට තාත්තගෙන් ලැබුණ අල්භාෂයක්. ඒකත් එක්කම මම මේ කම්පියුටර් සයන්ස් කියන සයිඩ් එකට ගොඩාක් නැඹුරු වෙලා හිටියේ ඉස්කෝලේ යන කාලේ ඉඳලම. ඊළඟට මගේ එඩියුකේෂන් එක සහ රැකියාව ගැන කතා කරොත් මම තොරතුරු තාක්ෂණාංශයෙන් විද්‍යාවේදී ගෞරවෝපාධිය සම්පූර්ණ කළා. ඊට පස්සේ මම රැකියාව ආරම්භ කරේ IT එක්සිකියුටිව් කෙනෙක් විදියට. IT එක්සිකියුටිව් කෙනෙක් විදියට සේවය කරලා අවුරුද්දකින් මම ප්‍රොමෝට් වුණා IT මැනේජර් කෙනෙක් විදියට. ඉතින් මම ලංකාවේ ප්‍රසිද්ධ ආයතනයක IT මැනේජර් කෙනෙක් විදියට කාලයක් සේවය කරා. හැබැයි මේ කාලේ මට ගොඩක් කාර්යබහුල කාලයක් වුණා. මම කොළඹ තමයි ජීවත් වුණේ. ඉතින් මගේ යාළුවන්ගෙන් නෑදෑයන්ගෙන් ගොඩක් ඈත් වෙලා මට ජීවත් වෙන්න සිද්ධ වුණා. මේ හේතුව නිසා මම හිතුවා මේ කාර්යබහුල ජීවිතෙන් පොඩක් ඈත් වෙලා මගේ හෝම් ටවුන් එකට කිට්ටුව මට නිදහස් ජොබ් එකක් කරන්න ඕනි කියලා. ඉතින් මම හෝම් ටවුන් එකට කිට්ටුව උසස් අධ්‍යාපන ආයතනයක බ්‍රාන්ච් මැනේජර් කෙනෙක් විදිහට සේවයට බැඳුණා. මේක තමයි මගේ ජීවිතයේ හැරවුම් ලක්ෂ්‍යය වුණේ. මොකද සමහරට මම IT මැනේජර් කෙනෙක් විදිහට දිගටම හිටියා නම් ඔයාලට කවදාවත් Techiecony කියලා YouTube channel එකක් නොදකින්නත් තිබුණා. මොකද ඒ කාර්යබහුල ජීවිතයත් එක්ක වෙනත් කාර්යයකට ફોකස් කරන එක ගොඩක් අමාරු දෙයක්. ඉතින් ඒ අතර කාලේදී මම මගේම අධ්‍යාපන ආයතනයක් පටන් ගත්තා. ඒ වගේම මගේ YouTube channel එක පටන් ගත්තා. ඉතින් මේ වෙනකොට මම මගේ YouTube channel එක සහ මගේ ව්‍යාපාර වැඩවලට තමයි අවධානය යොමු කරමින් ඉන්නේ. ඉතින් මං ගැන විස්තර අහපු එකට දෙන්න තියෙන උත්තරය තමයි ඒක. ඊළඟ ප්‍රශ්නය තමයි හැමෝම හරබර ප්‍රශ්න අහන එකේ මම අහනවා ඔච්චර ලස්සන වීමේ රහස මොකද්ද? අතට මේක මම ඔයාලගෙන් අහන්න ඕන ප්‍රශ්නයක්. මොකද ලස්සන කියන දේ තියෙන්නේ දකින්න කෙනාගේ ඇස්වල. ඒ නිසා තමයි එක්කෙනෙකුට ලස්සන දෙයක් තවත් කෙනෙකුට අවලස්සන දෙයක් වෙන්නේ. ඉතින් ඔයාට මොකක් හරි දෙයක් ලස්සනට පේනවා නම් ඒක ලස්සනට පේන්නේ ඇයි කියන එකට උත්තරේ තියෙන්නේ ඔයාගේ ළඟම තමයි. ඊළඟ ප්‍රශ්නේ තමයි කොමික් බුක්ස් ගන්න ආසයි කොහොමද ගන්නෙ? ඔයාට eBay, Amazon වගේ online stores වලින් order කරලා ගෙන්නන්න පුළුවන්. හැබැයි මම නම් ගොඩක් කොමික් බුක්ස් ගත්තේ Big Bad Wolf පොත් ප්‍රදර්ශනයෙන්. ඉතින් ඔයාට ඊළඟ අවුරුද්දේ Big Bad Wolf පොත් ප්‍රදර්ශනයෙන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට online order කරලා ගෙන්නන්නත් පුළුවන්. ඔයා කැමතිම මේල් කොමික් කැරක්ටර් එක මොකද්ද? එයාට කැමති වෙන්න හේතුව. මම කැමතිම මේල් කොමික් කැරක්ටර් එක තමයි තෝර්. තෝරට කැමති වෙන්න හේතුව තමයි මම දකින විදිහට MCU එක ඇතුලේ තෝර් කියන්නේ කවදාවත් බිඳ වටන්න බැරි චරිතයක්. ඔයාලට මතක ඇති තෝරට ඉස්සෙල්ලම එයාගේ අම්මා වහිමි වුණා, තාත්තා වහිමි වුණා, ඒ වගේම ඔහු ආදරය කරපු ගෑනු ළමයා වහිමි වුණා, ඔහුගේ ජනතාව වහිමි වුණා. ඒ විතරක් නෙවෙයි ඔහුගේ ආයුධය අහිමි වුණා, ඔහුගේ බලය අහිමි වුණා. අවසානයේදී ඔහුගේ ඇහැකුත් අහුට නැති වුණා. මේ හැම දෙයකටම පස්සේ තෝර් එයාගේ අදිෂ්ඨානය නැවැත්තුවේ නැහැ. ඒ විතරක් නෙවෙයි අන්තිමේදී ඔහුට ඉතුරුනේ ඔහුගේ සහෝදරයා ලෝකී විතරයි. ඉන්ෆිනිටි වෝර් ෆිල්ම් එක පටන් ගනිද්දිම ඔයාලා දකින්න ඇති ලෝකී තෝර්ට අහිමි වුණා කියලා. හැබැයි මේ කිසිම දෙයකින් සැලුනේ නැතුව තෝර් අවසානයේදී තානෝස්ට තනියම මූණ දෙන්න තරම් නිර්භීත වුණා. ඉතින් මේ හැම දෙයක්ම දිහා බැලුවම අපිට පේනවා තෝර් කියන්නේ අහිමිවීම සහ කඩාවැටීම් තුලින් තව තවත් ශක්තිමත්ව නැගී සිටින චරිතයක්. ඉතින් මෙන්න මේ හේතුව නිසා මම මාවල් කොමික් වල ආසම කරන මේල් කැරක්ටර් එක තමයි තෝර්. තවත් ඉල්ලීමක් තියෙනවා MCU ටයිම් ලයින් එක දෙන්න කියලා. අනිවාර්යයෙන්ම දෙන්නම්. මට ඒක වීඩියෝ එකක් කරන්න බැරි වුණොත් මම Facebook fan page එකේ post එකක් විදිහට හරි publish කරන්නම්. ඊළඟට ප්‍රශ්නයක් තියෙනවා Linux series එක කරන්න පුළුවන්ද? ඒ වගේම තව ඉල්ලීමක් තියෙනවා Kali Linux ගැන කරන්න. අනිවාර්යයෙන්ම මේ වෙනකොටත් මම Linux series එක පටන් අරගෙන තියෙන්නේ. ඒකේ link එකත් මම පල්ලෙහා description එකේ දාන්නම්. ඒ වගේම ඔයා තාමත් අපේ Facebook group එකට join වෙලා නැත්නම් Linux ගැන කතා කරන්න Linux පාවිච්චි කරන අයට අපේ Facebook group එකත් එක්ක join වෙන්න පුළුවන්. ඒකේ link එකත් මම පල්ලෙහා description එකේ දානවා. ඊළඟ ප්‍රශ්නය තමයි root නොකර Android වල RAM වැඩි කරගන්න පුළුවන්ද?
දැනට තියෙන RAM එකට අමතරව අපිට පුළුවන් මෙමරි කාඩ් එකක් අරගෙන ඒක RAM එකක් විදිහට කන්ෆිගර් කරගන්න. මොකද ඒක ෆ්ලෑෂ් මෙමරි එකක් නිසා. හැබැයි මේකේ තරම් සාර්ථක ක්‍රමයක් නන් නෙවෙයි. අවසාන ප්‍රශ්නේ තමයි no root TWRP දාන්න පුළුවන්ද? ඔව්. මේක කස්ටමර් රිකවරි එකක් නිසා ඔයාට boot loader unlock කරලා දාන්න පුළුවන්. මොකද මේක ෆෝන් එකේ firmware වලට අදාළ කොටසක්. තව ප්‍රශ්නයක් තියෙනවා. මාත් YouTube පටන් ගන්නද? අනිවාර්යයෙන්ම ඔයා වැඩියෙන්ම දක්ෂ සබ්ජෙක්ට් එකක් තෝරගෙන ඒ සබ්ජෙක්ට් එකට අදාළව quality YouTube channel එකක් පටන් ගන්න අපි හැමෝම ඔයාට උදව් කරනවා. හොඳයි Q&A එකේ ප්‍රශ්න අහපු හැමෝටම උත්තර ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. ඒ වගේම ගොඩක් අයහපත් කාලගුණයක් එක්ක තමයි මම අද වීඩියෝ එක කරේ. ඔයාලටත් වීඩියෝ එක අතරේදී දැනෙන්නේ නැති ලයිටින් පොඩක් අඩු වැඩි වෙනවා. ඉතින් ඒ ගැන මොන හරි අපහසුතාවයක් සිද්ධ වුණා නම් මම ඒ ගැන කනගාටු වෙනවා. ඒ වගේම ඊළඟ Q&A එක මම මගේ Facebook fan page එකේ announce කරනවා ළඟදීම. ඉතින් fan page එකට like කරලා join වෙන්න. ඒ වගේම subscribe කරන්න මගේ Techiecony YouTube channel එක bell icon එක on කරලා තිබුණොත් ඊළඟට මම වීඩියෝ එකක් upload කරගමම ඔයාට notification එකකින් ඒක දැනගන්නත් පුළුවන්. එහෙනම් මම අදට ගිහින් එන්නම්. අපි ආපහු දවසක හමු වෙමු අලුත් වීඩියෝ එකකින්.